Hello friends, welcome pilih-pilih kan Rukshan, Tech Team, YouTube nali kau itu. Channel agar nukin ani bareng mah subscribe bila, minimal notification bila ikan nih gold dalat dia karena itu latest later updates dorang bila ikan ngulang, bagaimana nih ini? Right, main video kemana kata karena bila apa itu Facebook ini mah khadala. Ini tuh Facebook account yang create kerla, kemudian post yang boost kerja nih, mana tuh post yang kemudian prajar nih kerja nih Facebook. Boosting Facebook ads boosting hara kohomada oru nivari dekara karaganne api balamu video ekata me aakarayata ulin wala home ekata gilla me aakarayata Facebook killa me aakara search karanna puluwan me aakara Facebook ads killa me search karanna puluwan owarata ehema nathuwa Facebook ads account ekak click karama nathuwa weda Facebook business ads account ekak click karama widena kiyenawa me aakara ma Facebook ekata inna wala me aakara denna puluwan Facebook killa search karala menne me website wala liya padi kiyenna puluwan ehema nathuwa menne me Facebook ads kita search karena apa sih udin memang media pelanggan pulang facebook.com/business/ads kita menu yang lagi URL kita valen no dan menu yang kita api deh ad deck create karena kan pulang valagi di mana media apa hari mana tuh valagi di mana business sih api deh media kita promote karena kan pulang audience kita apa na pulang api deh karena kan pulang api deh menu yang kita campaign karena pulang api deh karena kan pulang target futures customers and fans kita pelanggan pulang media kita deh dan itu mereka inovasi lagi orang Facebook business account kerja, kadang-kadang sama higher ke billionan, api minusu mereka itu loko pura ama rate saya bilang, mereka itu loko pura mereka kalau inovasi lah billionan kadang-kadang sama higher ke minus permainan Facebook ads sih mereka, kalau boosting kartu dua kita kalau terus pura kan oke gitu, ya kita mai higher to show create Facebook itu malu, jadi bang, ini pelanggan mana choose favorite objective bila pelanggan orang itu nih, orang yang pelanggan pura mereka digest juga. Palung kau ada Facebook ads account yang create kerja ni kila. Egar kerana ini mungkin orang balak kalau betul create ane ad kila balak klik kerana orang meyakar itu. Right, tuala mungkin meyakar tu orang non Facebook itu orang tak villa. Jangan pulang orang mungkin sign up for Facebook kila mungkin search kila atau klik kila. Apa itu account yang khada kan pulang mungkin mungkin orang. Right, mana meyakar mana Gmail kita yang nama. Mitra wala li email le copy kara kanon miya kara ta email adres copy kara kana mama email le kanon ta kara Facebook account ta hadra pinna right mitra create to Facebook account le mitra pala kana pula ngis kui kisi right mitra wala ki first name mega sanang kara pula miya ma iri pas wala ki mitra so name mega kana pula right iri pas wala ki mobile number kari email address kari oi dekin nika ko wala ki sanang kara pula miya na मैंने मित्रों वाला साधारण कलम यह कार्य टेट है इधर से वाला के पास और डिग्री में देने का रहना हमें वाली jam pulang kerja mana sign up kena button kena meyakar klik kalau mungkin orang agen dia selak kalau meyakar itu, mungkin orang itu birthday senang kerja pulang meyakar itu, kalau kalau kau tu mau di kampung nak, itu orang yang agak sign up kita baca nih yang agak klik karena ini itu pasti, walaupun email address kita baca nih yang agak code deck nih sini lagi Facebook kita agak baru code deck, itu yang agak baca nih pelan itu Facebook kita orang code ada jenuh yang agak itu orang yang name enggak lah, macam mana FB kita yang agak itu angka, pahak code deck macam type jenuh yang agak itu. Jangan pulang malah ke kod dekat meja kita. Copy kerana ini tidak. Ada dalam meja kita itu betulnya. Continue kini ke meja kita itu. Klik kerana pulang. Head balas pernah account confirm atau kelihatan balas kan pulang dari balas account itu confirm bila dia ini. Jadi meja kita okay kita dengan pulang lagi. Ayo
මෙතන බලාගන්න පුළුවන්ට මෙතන ප්‍රයිමරි ඊමේල් ඇඩ්‍රස් කියන කියලා මේකට මැසේජ් දෙලා දිනවා මෙතන ඔය ආකාරයට මෙතන වෙල්කම් ටු Facebook කියලා තව ඊමේල් එකක් මට ඇවිල්ලා දිනවා මේ වගේ ඒ ටෝය තමයි නිවැරදි Facebook ගිනුවක් හදාගෙන ඉපස් පුළුවන් මේවට මේ Google එකට ගිහිල්ලා මේ වගේ මේකට Google එකට යවලා මෙතන සර්ච් කරන්න පුළුවන් මෙතන Facebook business කියලා මෙයාකට business manager කියලා මෙයාකට සර්ච් කරන්න පුළුවන් මෙයාකට ඊට පස්සේ ඔයාලා මෙන්න මගේ වෙබ්සයිට් එක යන්න පුළුවන් මෙතන business.facebook.com මෙන්න මේ URL එකට යන්න පුළුවන් මෙතන අපේ business manager account එකට මෙන්න මේ account එක හරහා තමයි අපිට advertisement පල කරන්න පුළුවන් එහෙම නැත්නම් අපේ ව්‍යාපාරේ ප්‍රචාරය කරන්න පුළුවන් මෙන්න මේ Facebook business manager කියන account එක හරහා මෙතන බලා ගන්නවා why you chose business manager you need more then add account එක නැත්නම් මේකට Facebook ads account එක click කරනවා view account request access page view ads account එකට බලා ගන්නවා මෙතන හරි දැන් පුළුවන් ඔයාලට මෙතන create account කියන එක දීලා අපි ගිනුමක් හදා ගන්න පුළුවන් මෙන්න මෙතනින් දැන් ඔයාලගේ account name එක මෙතන දාන්න පුළුවන් ඔයාලගේ business name එක දැන් ඔයාලගේ name එක මෙතන සදාන් කළා ඔයාලගේ business email address එක සදාන් කරන්න පුළුවන් මේ වගේ එතන ඉන්න. ඊට පස්සේ ඔයාලා මෙතන submit කියන බටන් එක click කරන්න පුළුවන්. දැන් පුළුවන් ඔයාලට මෙතන ඔයාලගේ ඉන්ද්‍ර සංකරණ කරන්න පුළුවන් ඔයාලගේ ඔයාලා ක්‍රියේට් කරන බලාපොරොත්තු බිස්නස් එකේ name එක ඊට පස්සේ මෙතන submit කියන බටන් එක මේ ආකාරයට click කරන්න පුළුවන් ඔයාලගේ ආයි දැන් මම Facebook business account එක මම login කරන මේ ආකාරයට ඔයාකට ඔය ටෙන්ඩ් පුළ මේ බිස්නස් මැනේජර් account එකට ඔයගේ සර්ච් කරලා ඔරයිට් දැන් වලට පුළුවන් ඔයාලගේ Facebook account එක මේකට ගිහිල්ලා ඔයාලා page එක create කරගන්න පුළුවන් new page එක මෙයා කරේට මෙතන බලාගෙන ඉන්න page icon එක මෙයා කර page icon එක මෙයා කර click කරලා right just බලාගෙන ඉන්න මෙතන ඔයාලට meta business sites කියලා එකක් තියෙනවා ඊළඟට බලාගෙන discover like page intuition කියලා දැන් පුළුවන් ඔයාලට මෙතන create new page කියන එක මෙයා කර click කරලා ඔයාලට new page එක create කරගන්න පුළුවන් මෙයා කාට මෙතන page එකේ name එක අනිවාර්යෙන් අපිට ads account එක create කරන කලින් එන්න අපිට ad එක දැන් නියම ප්‍රොමෝට් කරන්න කලින් Facebook account එක page එක අවශ්‍ය වෙනවා. ඊට පස්සේ page එක හදාගන්න මේ ආකාරයට මම මෙතන channel එකේ නම මේ ආකාරයට දාන්නම්. channel එකේ නමින්ම මම ad එක run කරන්න කොහොමද කියලා අපි කියලා දෙන්න. page එකේ name එක මේ ආකාරයට ගහලා මම ගහුවා මේ නම. ඊට පස්සේ පුළුවන් අපේ page එකේ category එක මෙතන ගහන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. page එකේ category එක මෙතන ගහන්න පුළුවන් මොන වගේ සම්බන්ධ දේවල් වල page එකේ තියෙන්නේ කියලා මම මේ ආකාරයට ස්පෝට් වගේ ගොඩක් කැටගරි තියෙනවා මේ ආකාරයට ඉලෙක්ට්‍රොනික වගේද e-commerce වෙබ්සයිට් වගේද e-commerce මම දන්නා මේ ආකාරයට ඊට ඔයකට මම ඔයාලට දානවා මේ ඔයාලට description එක දාන්න පුළුවන් ඔයාලගේ page එකේ about එක එහෙම නැත්නම් description එක දාන්න පුළුවන් ඔයාලගේ details හදාගන්න පුළුවන් page එකේ මොනවද
winnie ya, ini gak harus ngukar tapi dimana sampur istirahat awal temen temen above kini ya mata darah darah pun ya agar itu ini pasti lazy aja na create account kini ke dengan pula main agar itu create account itu dulu bangga mana pay account itu ke main mana tapi Facebook page juga create kerja pula main agar itu main lagi mau create pula main tiga orang kayak orang lagi create na ya kita mitra balaga pun itu na mobile desktop juga balaga na pula ya bagi mitra balaga na pula ngapain කොහමද පෙන්වන්නේ කියලා අපේ මොබයිල් එකට කොහමද පෙන්වන්නේ කියලා බලාගෙන බලමු කොහමද සයිට් එක පෙන්වන්නේ කියලා අපේ page එක ඊට පස්සේ බලමු ඔයාලගේ මෙතන add profile picture කියන එක දීලා ඔයාට profile picture එක add කරන්න පුළුවන් මෙන්න මෙතනින් මේ ආකාරයට profile බලාගෙන බලමු ගොඩක් තියෙනවා මේ ආකාරයට කැමති එක select කරලා මෙතන add කරන්න පුළුවන් මම add කරන්න ඉජල් දෙන්න එක මේ ආකාරයට මම මේ තියෙන දැන්ට තියෙන මේ ආකාර profile picture එක add කරන්න මේකට profile ya upload kalah cover ya maafin upload karena pelanggan lazy mau mengya karena cover foto ya save karena pelanggan mengya karena itu pas sebagai cover foto ya sah banner ya sah profile ini dekat mau upload karena tengok orang macam di napa face juga mengya karena orang create karena pelanggan lazy mau ini macamnya orang lagi connect karena pelanggan lagi WhatsApp ya mengya karena orang lagi nomor ya kode ya sisu karena orang WhatsApp ya connect karena pelanggan karena mau connect karena mengya karena ini pas pulang waktu itu na question code kini kita diila, orang lagi WhatsApp ya connect kerana pelan orang lagi Facebook account itu mengajar kita, then orang lagi Facebook code dia orang lagi WhatsApp code dia orang lagi nomor kita tisu nama pasi, mengajar itu orang Facebook business kini kita tadi mengajar kita code dia WhatsApp orang lagi WhatsApp app kita tadi code dia ini, mana WhatsApp app kita itu dia mengajar kita code dia, then pulang waktu itu mengajar kita. Meja na kode deh sedang kerana berdua. Jangan pulang kalau meja na confirm kini dia meja confirm kerana berdua. Oya kata kode apa sih walagi? WhatsApp pegat kara mama button ni ke. Jangan pulang kalau meja na add button kini ke dia lah. WhatsApp button ni kapi add kerana meja na button kira dana. Itu pota cuti dia api dia kelim api WhatsApp pegat teri reply ati na pula. Ma pena na meja kata refresh kerla. Kau meja pena ni kini ke pilih bandu kara na. My account ke meja refresh kerla pena na. Ada, mea kata balakan pulang, mea pop up pintu kau mati kelihatan tu ente. Ayo kita ini orang lagi, mea api account business account kita dahkan hari balon pun dah mea kata ini di la. Orang lagi name mereka dina pulang orang lagi business name mereka mea ente. Di la, email address dina pulang mea kata business email kita. Mencari pelanggan pula WhatsApp keliru lagi ni, adal user dah keliru WhatsApp ke sampai dengan pulang, saya akan get WhatsApp message ini tidak, WhatsApp ni kita, apabila contact kerana pelanggan pulang jadi saya makan dulu ini mereka. Hai, jangan pulang apa dia, mereka business account kita akan pulang saya akan kita. Macam mana? Paste kerana pulang email lekam yang agak di la submit kena barang ini diktel la orang tak? Account kita dahana pulang. Right, kita pasi pulang orang tak? Mitra ini accept kini kerana, na kita pasi apa verify you business kini kerana pulang apit. Verify kerana nona apa mereka code dekah? Himanata WhatsApp pegi na code dekah business account dekah verify kerana nona mereka kerana. Add dekah create kerana kali ni baru mereka kerana nona ala apit. Create add kerana kali ni apit mereka verify kerana nona ni. Macam mana verify you business kini kerana dunia pasi orang mereka agak interface kerana. Macam mana balangan pelajar yang ada di dalam yang kari itu, di artikel yang balangan pelajar yang lagi visitor, yang lagi help, lagi jasa tangkal itu, verify visitor manager account. Di dalam macam mana, pada create ad kini ke dalam pelajar yang kari orang advertisement yang create, kerana pelajar yang kari itu, advertisement macam ni kira. Itu ada balangan macam dia ada pas bola. Git started with automated ads के लिए वाके तो मैं create new ads के लिए वाके देखा बाला करना पुला वाले दिन में तो ना create new ads की नहीं के दिन में यहाँ कार्य था वाले दिन यहाँ पुला वाले ads dot facebook dot उनके यहाँ पुला में यहाँ कर ads dot facebook के लिए में यहाँ कार्य था फिर facebook advertisement यहाँ पुला में यहाँ कर था में यहाँ कर वाला business dot ads manager account के लिए यहाँ पुला में यहाँ कार्य था ये वाके business facebook account में इतने दिनों मिचन बालागन वो facebook.com/business/tools/ads-manager के लिए मिचन बालागन वो रहा मिचन पोस्ट एक क्रिएट करना पड़ा मिचन इंग अबे मिन्ने में क्या क्रिएट करना पड़ा फिर अड्डे के प्रीव्यू के बालागन पड़ा मैं आगे स्पॉन्सर के लिए वाकी दीने जब मामा वेना पोस्ट एक क्रिएट कर ला मैं कर दांगे जी कोटे किए लेना कोमेंट करने के ला
මෙතන Facebook business account එක නැත්නම් business.facebook.com ගෙන අපි මේ Facebook business account එක හරහා අපිට post එක create කරලා ඒවා අපිට අවශ්‍ය දැන්වීමක් මේකේ ප්‍රචාරණය කරගන්න පුළුවන් ඔයාලට ඔයාලගේ site එකට මිනිස්සු ගෙන්න ගන්න පුළුවන් ඒක ඔයාලගේ ආයතන ඇතුළේ වගේ ආයතනයට අදාළව පිළිබඳව තොරතුරු මත ප්‍රචාරණය කරගන්න පුළුවන් ඒක මත ඔයාලගේ මොන හරි product එකක් තියෙනවා නම් ඒ product එක පිළිබඳව ප්‍රචාරය කරගන්න පුළුවන් ඔයාලගේ ඔයාලගේ ටියුෂන් මොන හරි තියෙනවා නම් ඒ ටියුෂන් වලට අදාළ ළමයි ඒගින්න ගන්න පුළුවන් මේ කරා අනේ ගොඩක් ගොඩක් අපිට රාජ්‍ය කොට රාජ්‍ය කරන්න පුළුවන් මේ සමාජ මාධ්‍ය මත social media ආරාමේ Facebook එක කරා අපිට මේ ගොඩක්ම Facebook එක තමයි අපිට මේකට use කරන්න පුළුවන් දැන් බලන්න එතන එතන බලා ගන්න පුළුවන් create post create story create ad කියලා බලා ගන්න ඕන ආද අඩි මෙතන එතන notification කියලා බලා ගන්න ඕන මෙයා ගාට එතන එතන inbox කියලා බලා ගන්න පුළුවන් මෙතන post and story කියලා බලා ගන්න දැන් කියලා බලා ගන්න ඕන මෙතන all tools කියලා බලා ගන්න පුළුවන් මෙයා ගාට වගේ reels ටික බලා ගන්න පුළුවන් මෙතන දැන් පුළුවන් වලට මෙතන මේකට මම page කියන එක ඉල්ලමයි මම දාගත්තු මේ ආකාරයට right over page එකට ගියාම සවර බලා ගන්න පුළුවන් දැන් මම මේ ආකාරයට create post කියලා දීලා new post එකක් මෙතනින් create කරන්න මේ ආකාරයට මම channel එකේ name එක මේ ආකාරයට ඇවිල්ලා දාන්න මෙතනට දාලා මේ ආකාරයට වට බලා ගන්න channel එකේ preview එක මෙතන බලා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතන boost post කියන දෙන්න පුළුවන් මෙතනින් මම normally මෙතන post කියන දාලා සුපුරුදු විදිහට post එක public කරගන්න මේ ආකාරයට හයිටෝ විදිහට බලා කරමන් දාපු post එක බලා කරමු මෙතන මම මේක refresh කරලා පෙන්නන්නම් මේ ආකාරයට මෙතන බලා කරපු මන් දාපු channel එකේ link එක දාලා දිනවා මන් දැනට ඒ වගේම තමයි අපිට පුළුවන් මෙතන WhatsApp එක සහ මෙතන connect කරගන්න පුළුවන් ඊට පස්සේ පුළුවන් අපිට මෙතන අපේ username එක create කරගන්න මෙතන මෙතන username එක ගාවට මෙතන මම username එක දාගන්න මේ ආකාරයට ඔයා අකට මන් දාගන්න username එක දාගෙන ඔයාලා ඔයාලට පුළුවන් මේ ආකාරයට chosen username කියන එක දෙන්න පුළුවන් මෙතන username එක දාලා අපිට පුළුවන් මෙතන create username කියන එක දෙන්න පුළුවන් මේ ආකාරයට ඔයාලගේ username එක available නම් මෙතන ඔයාල පාට හරි ලකුණු වෙලා තියෙනවා available නැත්නම් ඔයාලට රතු පාට කතර වෙලා ඔයාලට තව අක්ෂර ගන්න ඔයාලගේ මේ username එක ඔයාලට හදාගන්න දැන් මම username එක ගහලා create username කියන එක දුන්නා පස්සේ අපිට මේක username එක හදාගන්න පුළුවන් මෙයාකට username insta available කියලා දෙන username එක මේ ආකාරයට මම නැවතත් මෙතන create username කියන එක දෙන්නම් ආ බලන්න අපේ account එක තියෙනවද කියලා අපිට eligible නෑ කියලා තියෙන්නේ දැන් පුළුවන් මෙතන වලට මෙතන display and accessible කියන එක මේ accessibility කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් මෙතන dark theme එක on කරන්න මම මේක dark theme on කරන්න අපිට මේක on කරන්න පුළුවන් දැන් toy run කරාට පස්සේ ඔක්කොම ටික දැන් දැන් ඔයාලා මෙතන business account එකට යන්න ඕනේ මේ ආකාර Facebook ads manager කියන්නේ Facebook ads manager account එක මෙතනින් අපිට go to ad manager account කියලා අපිට ad manager account එකට යන්න පුළුවන් මෙතන බලා ගන්න පුළුවන් අපිට business solutions කියන එක ඇටදී අපිට විදිහට build an awareness promote your local business promote your application again අපිට මේක හරහා අපිට හැම දෙයක්ම කරගන්න පුළුවන් කියන්නේ small business large business creator developer අපිට හැම පුද්ගලයෙකුටම අපිට ඔයාලගේ දින හැම මොන හරිම brand එකක් මොන හරිම දෙයක් අපිට promote කරගන්න පුළුවන් platform වගේ අපිට මේ platform තියෙනවා මෙයාලගේ facebook instagram එක messenger එක whatsapp එක ඔය හැම එකක්ම මෙතන අපිට මෙන්න මේ හැම එකක්ම හරහා අපිට ඒ වගේ මෙතන free tools stories meta business site ads video ads ads manager වගේ ඔක්කොම හරහා අපිට මේක හරහා අපිට දැන්නේ පල කිරීම කියන video කියන video ads පල කරන්න පුළුවන් ඒ වගේම වල බලන්න පුළුවන් banner ad කරන්න පුළුවන් ඒ වගේම බලා ගන්න messenger වලින් pop up ad එකේ කියන්නේ messenger එකේ පෙන්වන ads තව game ගන්නකොට game එකේ පෙන්වන google advertisement වගේ විශාල ප්‍රමාණයක මේ කරගන්න පුළුවන් වලට මේ කරා එක එක පැතිකට අනුව දැන් පුළුවන් මම business facebook.com එකට ඇවිල්ලා දින මේ ආකාරයට දැන් පුළුවන් මේ ආකාරයට මම refresh කරලා පෙන්වන්නම් මගේ account එකේ business facebook account එක මම මේ ආකාරයට refresh එක දාලා පෙන්වන්නම් කොහොමද මේ කරන්නේ කියලා ඊට පස්සේ දැන් බලා ගන්න පුළුවන් මෙතන create post reply message ශීක්ලි ඩියුව පෝස්ට් බලා ගන්න පුළුවන් ඊට පස්සේ බලා ගන්න පුළුවන් grow your audience කියලා බලා ගන්න පුළුවන් වගේ ඔප්ෂන් ටික. ඒ වගේම මෙතන බලා ගන්න පුළුවන් recent post කියන එක යටතේ ඔයාලගේ බලා ගන්න පුළුවන් ඔයාලා දැනට අප්ලෝඩ් කරලා තියෙන post බලා ගන්න පුළුවන් මෙතන. ඔයාලා recently අප්ලෝඩ් කරලා තියෙන post බලා ගන්න පුළුවන් මේ අප්ලෝඩ් කරපු දින පිළිවෙලට අනුව මෙතන වෙලා පිළිවෙලට අනුව post බලා ගන්න පුළුවන් මෙතන. බලා ගන්න පුළුවන් මේ post තියෙනවා මම දැන් දාපු එක. මගේ ස්ටෝරි එක බලා ගන්න පුළුවන් මෙතන ඒවා රීසන්ට් ඇඩ් මෙතන රීසන්ට් ඇඩ් කියන එක යටතේ ඔයාලා
මේකට හරහා මේ පෙර එහෙම නැත්නම් මේක හරහා පෙර ඔයාලා පාල කරලා තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් වගේ දේවල් තියෙනවා නම් මෙතන රීසන්ට් ඇඩ් කියන එක යටතේ ඔයාලා බලා ගන්න පුළුවන් ඒවා. ඊට පස්සේ ඔඩියන් ග්‍රෝත් කියන එක බලා ගන්න පුළුවන් ඔයාලගේ ඔඩියන්ස් එක කොහොමද මොන වගේ ඔඩියන්ස් එකක්ද ඔයාලා ග්‍රෝ වෙන්නේ සහ ඔයාලගේ ඔඩියන්ස් එක වයිස් පරතරය වගේ කරුණු පිළිබඳ තොරතුරු බලා ගන්න ප්‍රයත්නින්. දැන් බලමු මෙතන රීසන් පෝට් කියන එක යටතේ උඩින්ම වෙන පෝස්ට් එකක් බූස්ට් කරලා පෙන්නනවා. පෝස්ට් එක බූස්ට් කරන කලින් වලදී මෙතන බලා ගන්න පුළුවන් people reject මෙතන reaction බලා ගන්න පුළුවන් අපිට links click සහ අපිට සෑම දෙයක්ම පිළිබඳ තොරතුරු එතනින් බලා ගන්න පුළුවන් මේ ආකාරයට මෙතන reactions සහ comments වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ කරන්න තියෙන වල මෙතන boost post කියන button එක මේ ආකාරයට click කරලා අපිට මේ post එක boost කර ගන්න පුළුවන් මෙහෙම. boost post click කරන් පස්සේ වල මෙන්න වගේ pop up මේකට එනවා. දැන් මෙන්න මේක හරහා අපේ audience එකට post එක අපිට අවශ්‍ය අපිට ඔයාලට දෙන්න අවශ්‍ය audience එකට post එක ඔයාලා target position එකට අපිට target audience එකට අපිට ad එක create කරන්න පුළුවන් සාර්ථකව. බලමු කොහොමද කරන්න කියලා. audience කියන එකටදී මෙතන දෙන ඔයාලගේ audience details එක දෙන්න. ඒ කියන්නේ ඔයාලගේ ඔයාලගේ රට එහෙම රට සහ ඔයාලගේ පළාත් වලට අනුව අපිට මේක create කරන්න පුළුවන්. අපිට එහෙම නැත්නම් අපිට gender එක අනුවත් මේ post දාගන්න පුළුවන් මෙන්ද බොමුන්ද කියලා. ඒ වයිස් පරතරේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. මම දන්නා මෙතන වයිසට මේ වයිසනේ අපි ශ්‍රී ලංකා කියලා මම කන්ට්‍රි එක සඳහන් කරන්න මේ ආකාරයට කන්ට්‍රි එක ශ්‍රී ලංකා කොලොම්බෝ ශ්‍රී ලංකා කියලා මම මේ ආකාරයට සඳහන් කරන්න මෙන්න මේ එකක්. ඊට පස්සේ ඔයාලගේ කන්ට්‍රි එක ඔටෝමැටික් මෙතන සිලෙක්ට් කරන ලොකේෂන් කියන එකට සර්ච් කරන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. නෝමලි වට කරන්න පුළුවන්. ඔබ වගේ බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා පුළුවන් drop pin pin කියන එක දෙන්න පුළුවන් මේ ආකාරයට. drop pin pin කියන දේ දුන්නාට පස්සේ අපිට මේක drop කරන්න පුළුවන් මේ ආකාරයට. right මම drop කරා මේ ආකාරයට location එකක් මේ ආකාරයට. අපිට location එක search කරලා අපිට මෙතන search කරන්න පුළුවන් town එකක් වුණා search කරන්න මේ ආකාරයට. town බද ප්‍රදේශයක් වුණා අපිට select කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ ප්‍රදේශය එහෙම නැත්නම් ඔයාලගේ එයාලගේ ජියෝ ලොකේෂන් එකට අනුව එයාලගේ තියෙන GPS තාක්ෂණය ඔස්සේ අදාළ ලොකේෂන් එකට අපිට එයාලගේ ඔඩියන්ස් එකට දෙන්න පුළුවන්. ටවුන් බද ප්‍රදේශයක උනත් අදාළ ඔඩියන්ස් එකට ටාගට් කරන්න පුළුවන්. අනේක තමයි මේකේ තියෙන අපිට විශේෂයෙන්ම වැදගත් වෙන වාසිය වන්නේ. දැන් අපිට ඒජ් එක සඳහන් කරන්න පුළුවන්. මත වයස් පරතරය වල මොන වගේ වයස් පරතරයක සිටින පුද්ගලින්ද ඔයාලගේ පෝස්ට් එක දැන්වීම ඔයාලා දැන්වීම දාගන්න බලාපොරොත්තු වෙන්නේ මොන වගේ වයස් පරතර සහිත ඔඩියන්ස් එකකටද කියලා මෙතන බලාගන්න පුළුවන්. මම දන්න වයස් පරතරය මෙතන 18 සහ 50 මම දන්න 18 සහ 60 වගේ වයස් පරතරය මේ ආකාරයට දාන්න ඔය ආකාරයට 18 සහ 60 වගේ වයස් පරතරය ඔය ආකාරයට දාලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන gender එක අනුව ඒ කියන්නේ ඔයාලට woman ද men ද කියලා ඔයාලට select කරන්න පුළුවන්. මම earl කියන එක දාන්න කියන්නේ දෙපාර්ශවයට මේක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා ඒක සසහන් කරලා ඔක්කොම ටික ඊට පස්සේ අපිට දෙවෙනියට එනවා ඩීටේල් ටාගටින් කියලා බලා ගන්න පුළුවන්. බ්‍රවුස් කියලා අපිට සර්ච් කරන්න පුළුවන් අපිට මොන වගේ දෙයක් සම්බන්ධවද ඔයාලා ටාගට් කරන්න බලාපොරොත්තු වෙන කියන්නේ මෙතන දාහ කරන්නේ ඔයාලගේ එඩියුකේට් ෆයිනෑන්ෂල් ලයිෆ් ස්ටයිල් පටි වර්ක් ෆයිනෑන්ෂල් මේ වගේ ඔයාලා මුදල් සම්බන්ධ ඒ වගේ දේවල් ෆයිනෑන්ෂල් ඒ වගේ අපිට දාහ ගන්න පුළුවන්. ඒ ටික කියලා දාන්න මේ ඉන්ට්‍රස්ට් කියලා දිනවා තව එකක්. මෙතන ගොඩක් වැඩ ගන්න මෙතන වල කැටගරිස් නා කරන්න ඕනේ ඔයාලා මොන වගේ සම්බන්ධ දේවල්ද මෙතන තියෙන බිස්නස් ඇන් එන්ටර්ටේන්මන්ට් ෆුඩ් ඇන් ඩ්‍රින්ක් ටෙක්නොලොජි ස්පෝර්ට්ස් ෂොපින් හොබීස් ෆුඩ් ගොඩක් බලා ගන්න පුළුවන් ඉතින් අන්න ඒ වගේ සම්බන්ධ දේවල් නම් ඒවා ඒ වගේ මෙතන බිහේවියර්ස් කියලා ගත්තම ඒකේ තියෙන අර අපි ඉස්සෙල්ලා කිව්ව තමයි මොබයිල් ඩිවයිස් යූසර් මො කැටගරිස් ඒ වගේ බලා ගන්න පුළුවන් මොබයිල් ඩිවයිස් යූසර් ඔයාලට ඒව දාන්න පුළුවන් ඔයාලට මේ අවශ්‍ය නම් මම ඔඩියන්ස් එක දෙන්නම කන්ෆර්ම් කරන්න අපේ ඔඩියන්ස් එක හරියට ඇඩ් වුණා ටාගට් කන්ට්‍රි එකට මම මේ ආකාරයෙන් ගිල්ලා මෙතන ආයෙ සිලෙක්ට් කරන්න මේ ආකාරයට ඔකට දාලා වල ඔයාලට පුළුවන් මේ ආකාරයට සේව් දෙන්න. right save දිලා වට බලා ගන්න පුළුවන් ඔයාලගේ post එක මෙතනින් ඔයාලට secluted කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ post එක ඔයාලගේ post එක public වෙන්න අවශ්‍ය දවස අපිට මෙතනින් අපිට කස්ටමයිස් කරලා හදා ගන්න පුළුවන් වලට පුළුවන් ඒ තව දවස් පබ්ලිෂ් කරන එක තව දවස් පහකින් අන්න ඒ වගේ අපිට විවිධ මේ අතර දවස් වලින් අපිට තියලා වෙනවා අපිට කැම අපිට කැමති දවස් තියලා අපිට මේක පබ්ලිෂ් කරන්න පුළුවන් පෝස්ට් එක අන්න ඒව බලා ගන්න මෙතනින් මම දැන්ට again අදම පබ්ලිෂ් කරන්න හිතෙනින් සීක්‍රට් ගේ නැතුව මේ ඊට පස්සේ වට බලා ගන්න පුළුවන් මෙතන ෆේස් ඩොලර් 10ක ප්‍රමාණයක් මන් දැන්ට
spend කරොත් තමයි මෙන්න මේ reach එක කරා ගලා බලා ගන්න පුළුවන් කියලා කියන්නේ අපිට daily එහෙම නැත්නම් අපිට දවසකට 2.5.6 කී අතර reach එක බලා ගන්න පුළුවන් කියලා කියනවා අපේ ඒ කියන්නේ දවස් 5ක් කැඩේ කරන්නේ කියන්නේ 2.2 කී සහ අතර 5.6 කී අතර දවස් 5ක් ඒක ගුණ කරන්නේ 5 ඊට පස්සේ 5 දවස් 5ටම අනේ reach එක හැම දවසක් ගානේ දවස් 5ක් අන්නේ වගේ reach එක දර ගන්න ගන්න පුළුවන් වලට මේක 5 ගුණ කරන් පස්සේ 2 දෙරපාර ආදුම ගානේ මිනිස්සු 10000කට හරි 10000 54 ප්‍රමාණයකට මේ post එක දල වශයෙන් estimate dot වශයෙන් මේක පෙන්වනවා කියලා බලලා තියෙනවා මෙතන dot 10ට ඔයාලා dot 20ක් දැම්මෝ මේ dot 20ක් මේකට invest කරා මේක 25ක් වගේ ගානක් දැම්මෝ දල වශයෙන් daily මේකට දාන ප්‍රමාණය දාන්න 6000කට 6000 සහ 10000 අතර ප්‍රමාණය මිනිස්සු ප්‍රමාණයකට post එක පෙන්වනවා කියලා කියනවා දා daily මේක ගුණ කරන්න ඕනේ වලට 5ෙන් ගුණ කරලා අපිට බලා ගන්න පුළුවන් අඩුම 30000 සහ මේ ගුණ කරන්න ඕනේ ඔයාලා 30යි 30000 සහ අපිට ලස්ස 150000 වගේ ආනක අපිට මේ post එක reach කරගන්න පුළුවන් අන්නේ අඩුව ගණන්ව ඊට පස්සේ ඔයාලා බලා ගන්න ඕනේ දෙන placements කියන එකේ ඇත්තේ Facebook Messenger. කියන්නේ Messenger කින්ද දෙන්න බෑ අපිට. ඒක අපිට ක්ලික් කරන්න බෑ. Meta pixel එක අපිට enable කරන්න පුළුවන් මේ ආකාරයට. ඊට පස්සේ මෙතන payment method බලා ගන්න පුළුවන්. Visa card වලින්, Master card වලින්, American Express, Union Pay, Union Pay. ඒ වගේම තමයි මෙතන PayPal දින ඔන්නවාගේ payment method දර අපිට මේකට pay කරන්න පුළුවන්. ඔයාලා බලා ගන්න ඕනේ දෙන. ඔයාලගේ currency convert කරගන්න පුළුවන් දැන්ට. dollar 30ක් කියන්නේ LKR වලින් කොච්චර මුදලක්ද කියලා මේ ආකාරයට. බලා ගන්න බලන්න දැන් ඔයාලගේ rate එක අනුව මෙතන ඔයාලට LKR කියලා message එකක් ඔයාලට මේ බලා ගන්න පුළුවන් මේ ඩොලර් එකක තියෙන දැන් තියෙන value එක මෙච්චර ප්‍රමාණික value එකක් තියෙනවා කියලා මෙතන බලා ගන්න පුළුවන් right code තමයි ඉතින් මෙතෙන්දී අපි කියන්නේ වැඩගත් කාරණ එක වශයෙන් තියෙනවට ඊට පස්සේ පුළුවන් අපිට total budget එක මෙතන තියෙනවා currency එක තියෙනවා USD type අපිට මේ අපිට අවශ්‍ය කියන ඔයාලගේ national currency එකට change කරගන්න පුළුවන් මම LKR වලින් change කරගන්නම් මොකද මේ මට ගොඩක් payment කටයුතු කරන්න වාසි එහෙම නැත්නම් මට මේක අපිට convert කර කර ඉන්න ගියොත් මට වෙලා නිසා මියාකට පාට හැබැයි මේකේ හැම currency එකම මෙයාලා ගන්න ප්‍රධාන වශයෙන්ම ඔල්බක තියෙන popular currency එකක් දාලා තියෙන කරයි euro මේ UK ඩිලාර වගේ ඩොලර්ස් මේ යාලකි හොඳ popular ඒවා තමයි දාලා තින්නේ අරාබි එමිරාජ්‍ය වගේ ඒ currency popular ඒවා තමයි රෝමේනියා වගේ පිලිපීනෝ වගේ දාලා තිනවා මම USD එකේ තියන්න ඇරලා මේ ආකාරයට රයිට් මෙතනම ඩොලර් අඩුම මෙතන 10 තමයි මම යාලා ස්පෙන් කරනවා කියලා කියන්නේ තින්නේ කියන්නේ ඩොලර් 10 10න් එහා මෙහා අපිට අඩුවට දාන්න බෑ කියලා කියන්නේ මිනිමම් 10 ඩොලර් 10 මෙතන ඩිපොසිට් කරන්න උලන් මේ බජට් එක අපේ සම්පූර්ණ මොල දාගත්තාන් පස්සේ මේක පේමන්ට් ඒ කියන්නේ මේක තමයි ඇඩ්‍රස් එක ඩිස්ප්ලේ වෙන්නේ ස්පොන්සර් කියලා ඒ වගේම channel එකේ link එක දිනන එතන තමයි එතන කියන්නේ තින්නේ ඊට පස්සේ පුළුවන් අපිට මෙන්න මේක ටික් එක දාන්න පුළුවන් මේ ඇඩ් ඩිස්පර් ක්‍රෙඩිට් බවුන් ට්‍රිපල් ඇඩිෂන් පොලිටික්ස් කියන එක දුන්නට පස්සේ කියන්නේ මෙතන කියන්නේ මෙන්න මේක දුන්නට පස්සේ අපේ ඇඩ් එක මුදල් ගෙවලා කියන්නේ වෙනත් පුද්ගලින් ඉසින් අපි මේ ඇඩ් එකට විශේෂ ප්‍රොමෝෂන් එකක් කරලා බූස්ට් කරවන ඇඩ්වර්ටයිස්මන්ට් වල මේ ටිකේ දාන්නේ නැත්නම් ඔයාලා නෝමලි ඔයාලා තනි පුද්ගල වශයෙන් එලා කරනවා නම් කිසි ප්‍රොමෝෂන් නැතුව තමන්ගේම එන්න එක තියෙන නැල්ලා ඊට පස්සේ මේ ඔයාලා මෙතන ඇඩ් පේමන්ට් මෙතඩ් කියන එක තියලා ඔයාලට පේමන්ට් මෙතඩ් ඇඩ් කරගන්න පුළුවන් මෙතනින් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ වීසා කාඩ් සහ මාස්ටර් කාඩ් සහ ඇමරිකන් එක්ස්ප්‍රෙස් සහ PayPal කියන පේමන්ට් මෙතඩ් අපිට සපෝට් කරනවා මේකට පේමන්ට් කටයුතු කරන්න I have an credit to claim කියන එක දෙන්න ඊට පස්සේ ඔයාලගේ credit card එක මෙතන ඔයාලා සඳහන් කරන්න පුළුවන් මේ ආකාරයට ඊට පස්සේ මෙතන next button එක මේ ආකාරයට click කරන්න පුළුවන් දැන් අපි card එක සඳහන් කරන්න කියන්නේ ඔයාලගේ ඔයාලට PayPal එක හරහා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාලා deposit කරේ කරන්න බලාපොරොත්තු වෙනවා deposit කරන්න බලා PayPal එක හරහා ඒ වගේම තමයි ඔයාලට මේ කරා deposit කරන්න අවශ්‍ය නම් visa card එක හරහා visa card එක නැත්නම් අපිට මෙතනම deposit කරන්න පුළුවන් ඔයාලගේ ඔයාලා කැමැත්ත වර්ණී කෝල්ට මේ සිදු කර ගන්න පුළුවන් මම ඒක වැඩි කියන්නේ නැහැ දැන් අපිට ඉතර මේ මම කාඩේ සබ්මිට් කරන්න මේ ආකාරය පොඩ්ඩක් මේක මේක කරලා
reach එක බලා ගන්න පුළුවන් මෙතනින් ඒ වගේ details බලා ගන්න පුළුවන් මේ ආකාරයට learn move කෙනි ඉදරට මේ ටික කියව ගන්න පුළුවන් මෙයාලගේ තියෙන දේවල් ටික engagement ටික වගේ මේ reach එක daily කොච්චර estimate එකකින් නේ මෙයාලා reach කරනවද reach වෙනවද කියන එක පිළිබඳව ඔයාලා බලා ගන්න පුළුවන් මෙතනින් right බලා ගන්න මෙතන meta business help center කියලා එකක් තියෙනවා මේ ආකාරයට views තියෙනවා ඒක 4293ක views ප්‍රමාණයක් තියෙනවා කියලා දිනන මෙතන right දැන් මේ ආකාරයට මෙතන බලා ගන්න බං about the estimated daily කියන්නේ මෙතන බලා ගන්න පොඩ්ඩක් දාලා වශයෙන් කොච්චර reach එකක් මෙතන ලබා දෙනවාද කියලා ඔයාලට කියවන්න ඕන මේ ආකාරයට අපිට දාලා තිනවා if estimate about how many people වගේ budget එක අපිට කොච්චර ප්‍රමාණයක් ඉනවද කියලා ඔයාලට බලා ගන්න පුළුවන් දේවල් සඳහන් කරලා තිනවා මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට දාලා තිනවා මේ විස්තර ටික ඒවම දැන් මෙතන බලා ගන්න පුළුවන් reach එක අපිට කියලා estimate වශයෙන් දාලා තිනවා කොච්චර ප්‍රමාණයක් reach වෙනවද කියලා ඉස්සෙල්ලා කිව්වා වගේ estimate ගාන ඔරිත මේ මෙතනදී අපිට තියෙන ආටිකල් එක වෙන්නේ ඒ වගේ තමයි ඔයාලගේ ගැටළු වලට තියෙනවා නම් මෙතන සර්ච් බටන් එක ක්ලික් සර්ච් කරගන්න පුළුවන් ඔයාලගේ තියෙන ගැටළු මෙතනට දාලා निराකරණය කරගන්න පුළුවන් ඔයාලට බිස්නස් හෙල්ප් සෙන්ටර් එකට ගිහිල්ලා මේ ආකාරයට සර්ච් බටන් එක ක්ලික් කරලා අපිට මෙතන සර්ච් කරන්න පුළුවන් ඔයාලට අදාළ තියෙන ගැටළු පිළිබඳ සම්පූර්ණ තොරතුරු මෙයාලා ඇඩ් කරලා දිනවා ඔයාල ඩේටාබේස් වලට අන්න ඒවා හරහා ඔයාලට මේ කරා වැඩකට දුවරන්න පුළුවන් ඊගියම එක්මෙයාකට දැන් මම කාඩ් එක සබ්මිට් කරලා පෙන්නන්නම් ඔයාලට කොහොමද කරන්නේ කියලා. මෙතන ගිහිල්ලා බටා එක ගිහිල්ලා බුදුන් වට මේ පෝස්ට් රිව් නව් කියන දුන්නා පස්සේ පෝස්ට් එක පෙන්නන්නේ කොහොමද කියලා බලා ගන්න පුළුවන් මෙතන ක්ලික් ක්ලේම් දාලා මෙතන පේමන්ට් එකක් කරලා පෙන්නනම් කොහොමද කරන්නේ කියලා මෙතන දෙක මම කාඩ් එක සබ්මිට් කරන්න මේ ආකාරයට මෙතන මේ ආකාරයට කාඩ් එක ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ කාඩ් නම්බර් එක මේතර කාඩ් එකේ නේම් එක අනිවාර්යෙන්ම මතක තියාගන්න කාඩ් එකේ නේම් එක ඒ වගේ මේතර කාඩ් නම්බර් එක අපි මාස්ටර් කාඩ් එකක් දාන්න ඕනේ කාඩ් නේම් එකට හෝල්ඩර් නේම් එක වල සඳහන් කරන්න පුළුවන් මේ ආකාරයට ඔයාලා මෙතන සඳහන් කරලා ඔයාලගේ ඩේට් ඔෆ් මේ කාඩ් එකේ එක්ස්පයරි ඩීටේල්ස් සඳහන් කරපුවා මේ ආකාරයට ඒ වගේ මෙතන CVV එක මෙතන සඳහන් කරන්න පුළුවන් ඔය ආකාරයට ඊට පස්සේ මෙතන සේව් බටන් එක ක්ලික් කරාන් පස්සේ අපිට කාඩ් ඩීටේල්ස් එක මෙතන සේව් කරලා තියා ගන්න පුළුවන් අපි මේ ලියුමට ඔය ආකාරයට ඩෙබිට් හරි අපිට ක්‍රෙඩිට් කාඩ් ඔය දෙකම මෙයාලා ඇක්සෙප්ට් කරනවා කියලා කියන දිනවා ඒ කියන්නේ අපිට මේ කාඩ් දෙකෙන් අපිට කැමති එක ඔයාලට ඇක්සෙප්ට් කරන්න පුළුවන් මේ ආකාරයට ඒත් මම අනිත් කාඩ් එක සඳහන් කරන්න මගේ ඒ කාඩ් එක මගේ පොඩි error එකක් තියෙනවා ඒ
post logo එකකට දාන්න බැරි වුණා මේ අගරම post logo එකට දාන්න ඊට පස්සේ මම save button එක click කරාම පස්සේ අපිට මේක save කරන්න පුළුවන් මේ අගරයට අනිත් වරම post logo එක බලාගන්න පුළුවන් ඔබට මේක Google එකේ ගිහලා post logo එක මෙතන සඳහන් කරලා select කරලා අපිට post logo එක බලාගන්න පුළුවන් හැම එකම පිළිමද විතර ඊට පස්සේ ඔයාලගේ ටීට් එක මේක සඳහන් කරන්න පුළුවන්. දැන් පස්සේ අපිට මේක සිලෙක්ට් කරන්න පුළුවන් මේ ආකාරයට. Alright, now we are going to talk about the Vita Business Help Center office. Mekomain klo bit ke complete kill dini mitra balaga pun trend line nega minne mitri balaga na pulang walagi daily analytics ke balaga na pulang mitri mag boost unable kill dan tadi ini mega magi disable mata mag tadi ini mega kare tadi lalu mau dulu pada sampai ke mana disable mata mag lagi no dengan pada balaga na pulang mitra trends audience mitra notification kelega tino mitra notification kelega abi balaga na pulang api ena emna tapi ada api ena notification pilih mitra emna tapi teh post volta dala wena notification ayama natha apita ape account sambandha wena notification anne wage dewal pilibada notification name meda denun diyum bala ganna pulan e wage thama meda message icon e click kala apita messenger ekak bala ganna pulan inbox ekak bala ganna pulu apita ne messages pilibada thoraturu bala ganna pulan page ekata direct facebook comments meda messenger kene ekak bala ganna messenger kene ekak wenama e wage thama apita meda instagram direct kene ekata apita instagram ekak direct thina e dewal pilibada thoraturu bala ganna pulan apita thini ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මෙතන Facebook comment කියන එකට තිය බලා ගන්න පුළුවන් Facebook එකේ දින දාලා comments බලා ගන්න පුළුවන් ඉතින් මෙතන Instagram comment Instagram comment chat plugin කියන එක chat plugin එකක් ඒක අපිට ඒක පිටිතර දාලා නැහැ ඊට පස්සේ මෙතන දිනන post and stories කියලා බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට post and stories කියලා මෙතන දිනන එක මම click කරලා පෙන්වන්නම් කොහොමද කරන්නේ කියලා එදෙනින් කියලා තියෙන්නේ අපි අපේ දැනට තියෙන post පිළිම තොරතුරු බලා ගන්න පුළුවන් ඒ වගේම ඔයාලා draft එකේ දින බලා ගන්න පුළුවන් post එහෙම තමයි sheet leader කරලා දින post බලා ගන්න පුළුවන් එතන. ඒ වගේම තමයි stories කිනේ යටතේ ඔයාලගේ account එකට දාලා ඔයාලා upload කරන stories එහෙම නැත්නම් stories පිළිබඳ තොරතුරු විස්තර බලා ගන්න පුළුවන් එතන මේ create මේ story කිනේ යටතේ. ඒ වගේම තමයි අපිට බලා ගන්න පුළුවන් එතන feed and grid කියලා එකක් තියෙනවා. මෙන්න feed and grid කියන එක බලා ගන්න පුළුවන් අපිට. ඒ Instagram එක කරා අපි connect කරලා තියෙන දේවල්. ඒ වගේ තමයි lifetime මෙතන කියලා බලා ගන්න පුළුවන් අපි මේ කොච්චර ප්‍රමාණයක් දැන්ට අපි reach කියලා තියෙන වැඩිම post අන්නේ ඔය කියන්නේ අපි අපි මෙතන බලාගෙන අපි දාලා තියෙන post දාලා 14 කියන්නේ අවසාන දින 7 ඇතුළත අපි දාලා තියෙන post බලා ගන්න පුළුවන් මෙතන filter එකෙන් select කරලා ඒ වගේම තමයි ඔයාලා today කියන එකට මේක දැම්මොත් ඒ කියන්නේ අද දවසේ තුර අද දවසේ තුර ඔයාලා දාලා තියෙන post වර්ග පිළිබඳව තොරතුරු බලා ගන්න පුළුවන් එතනින් ඒ වගේම තමයි ඔයාලට මෙතන last 28 දේශ කියලා 28 දේශ කියලා සර්ච් කරලා බලා ගන්න පුළුවන් ඔයාලා අවසාන දින 28 තුර දාලා තියෙන post පිළිබඳ විස්තර බලා ගන්න පුළුවන් එතනින් ඊට පස්සේ Facebook photos videos බලා ගන්න පුළුවන් ඔයාලා දාලා තියෙන මෙතන cover photo page එක වගේ දේවල් බලා ගන්න පුළුවන් මෙතන මේ ටික බලා ගන්න පුළුවන් ඔය ආකාරයට mention කියන එක බලා ගන්න පුළුවන් ඔයාලා tag කරලා දාලා තියෙන කවුරු හරි මොනවද දාලා තියෙන mention කරලා දිනනවා ඔයාලා අන්න ඒවා පිළිබඳ සම්පූර්ණ විස්තර බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් ඊට පස්සේ මෙතන බලා ගන්න ඕන partner clip මේ planner කියලා එකක් තියෙනවා මෙන්න මෙයාලගේ ඒක අපිට ඉච්චට දාන්න අපි මේ හදාගන්න තියෙන මෙතන promote කියන එක තමයි අපේ ads කියන එක තමයි මම ගාට ඉස්සලා කිව්වා වගේ ads
දැන් මගේ අනිත් account එකේ මම login නම් වගේ මම අනිත් Facebook account එකට මම new account එකේ මම login නම් මේ ආකාරයට මම log out වෙලා මේකේ මම log out වෙන්නම් මේ ආකාරයට මම මගේ අනිත් account එකේ මම මේ කරා login වෙලා පින්නන්න මෙතන ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක ගහලා ලොගින් වෙන්න පුළුවන් මම ඊමේල් මම ලොගින් වෙනවා මේ ආකාරයට හරි දැන් පාස්වර්ඩ් එක ගහලා ලොගින් වෙන්න මේ ආකාරයට Admit na yes counter ko kinay dila. E counter login na plong ko agi. Mitra wala ki page ka balaga na plong mitra video page kinay dila. Mitra create promotion kinay kaya tayo pre arise talaga ko agi. Promotion ni ka kat mi. Mika promote ka raga na plong mitra create promotion kinay kaya tayo mika. Mitra gila may page gila pa. Nanang ko mata. Pori, ayo mitra nape WhatsApp pake connect karena apalang gate mau WhatsApp gini kara, ini nape di menu make connect karena apalang meja kara itu, mitra nape walau mau hidup dalam mitra nape image jadi dalam apalang image jadi dalam, apit meja promote karena apalang meja kara, balum kau itu buat like karena nih gila, meja kara itu dalam mau kara pori, dia orang mau hidup sandang karena apalang meja kara itu. Ini pasti bulan world itu na, sedangkan kalau share orang dia world itu boost post kini ke tiket dalam apa itu post ke boost karena berapa, di atas itu post kini dulu ada pasti apa itu, meja kita apa itu WhatsApp kita kelima direct lagi, direct apa itu message kini karena berapa, meja boost kiri mara aneh di world lama tu orang kerja karena berapa macam ni, jadi makai page yang kau itu preview ke penanam world itu inkodi ke open kalau meja kita inkodi ke tab bagi mengkilap penanam meja page kau itu preview ke penanam berat Kena Facebook kita mana, jadi nampuk kali ini kau muda apa bosi ke preview ke wenne kilo mumpet ada magic lah, pernah pernah nama agak ada. Macam apa lagi mau tiga kali lagi, baru lagi. Sebab page ini nampi macam ini penuh sunda pernah nanti tanya nampi bosi ke apa page juga nampi agak ada. Macam ke WhatsApp kini ke kelima klik keram pasi ke ada lah user, jadi mana ada lah bosi ke lah, bosi ke dah bosi ke lah. Kelim me ada WhatsApp pegat, yang ada message ke send karan ngapula me agar ke minimum UR lagi, perbalakan minimum UR lagi klik kerla, meter link kat tiro minimum link kerap pegat karan ngapula me agar itu, fd.com/me kila pegat Facebook message dina pula direct terli, ada Google ada ni dia orang ngapula itu ni, terus control chat kini dila, awal WhatsApp pegola kena kala dina orang walte izin kita, web pe dina awal WhatsApp pegi, web pe kerap pegat, control ngapula WhatsApp pegat. Ejaan saya teringat pergi antini waktu kerja tini, sekarang pernah na make umur saya post karani gila, post aneh obrol kerja tini mak bodi, erika kaila tino, orang balaga pula balaga ad account disable lene, reason balaga na pula mangkod pernah na, balaga ad account kurang kaya ad account disable lino, balum ad account disable lene, itu perdana itu mana gila, ini se page ke balaga na pula ngapit a meja karita, ad center gila ka meja karita tino. मैं एडसेंट है कि नहीं हराता मैं अभी यार एड्स एड्स वगैरह दिया लगभग तो मेरे का रेट्स लगी होगी एड्स पीली बंद सांपूरे तोड़ तोड़ बाला करना पड़ा मित्र ने क्रिएट टैट कि नहीं किया था वगैरह दिया पीली बंद जब मैंने मैं आर्टिकल लिखे मतलब फेसबुक के दाल दिन आर्टिकल लिखा रहा उपयोगी Adegan disable ini kelab balaga na pula, macam mana yang tengah adegan itu disable matte meti ini, macam mana balaga na pula identity me confirm meka aniwara me lawas, kerana kita di no, macam mana lagi name meka, ini bagi empat mana balaga adegan itu ke ID ke balaga na pula macam mana, godak di ID ke di no macam mana, restart creation kelab balaga na pula orang tu, ikannya macam mana apabila di no dewal me adegan itu disable, unam pas ya pula.
කරන්න බැරි දේවල් බලා ගන්නවා මෙතන. ඒ අතරින් අපිට ඇඩ් එකක් අපිට ක්‍රියේට් කරන්න බෑ සහ ඇඩ් එක රන් කරන්න බෑ කියලා තියෙනවා පළවෙනි වශයෙන්. ඒ වගේම තමයි අපිට අපිට can't use use or share audience. ඒ කියන්නේ අපේ audience එකට අපිට මේක යවන්න බෑ කියලා කියල දිනවා. අපි host නිසා බෙන්ඩ් එක disable නිසා it is අපිට use meta pixel එක offline events customer අපිට meta pixel එක use කරන්න බෑ කියලා කියනවා. ඒ වගේම තමයි අපිට can't use app sdk since app event. ඒ කියන්නේ අපිට sdk device වල application එක ලිනන ඔන්නේ වගේ දේවල් අපිට එතන අදාස් වෙනවා. just audience pixel offline එක බලා ගන්න අපිට එතනමයි තියෙන්නේ. අපිට මෙතන මේ බලා ගන්න මෙන්න මේ article එක අපිට add account එක disable වෙන හේතුව මම ඔයාලට මෙන්න මේ ආකාරයට මේක ගිලවට බලා ගන්න බලා add account disable වෙන reasons. right මෙතන ඔයාලා very confirm identity කෙනෙක් click කළා අපිට මෙතන id confirm එක හරහා ID confirm එක කරා අපිට මේක add account එක නැවත restore කරගන්න පුළුවන්. අපිට නැවත restore කරගන්න පුළුවන් දවස් 30ක් ඇතුළත අනිවාර්යයෙන්ම මේ request එක මෙයාලට send කරන්න ඕනේ. ඒ වගේ නෑ ඔයාලා කියනවා මෙතන දවස් 30 ඇතුළත අනිවාර්යෙන් දවස් 30 ඇතුළත ඔයාලගේ account එක අනිවාර්යෙන් මෙයාලා ලැබෙනවා කියලා කියන්නේ මෙතන. ඊට පස්සේ පුළුවන් මෙතන control එක මෙයාලා click කරලා ඔයාලගේ මෙතන capture එක fill කරන්න තියෙනවා මෙයාලගේ recapture එක. මේ capture එක fill කරගින්න නම් මේ ආකාරයට ඊට පස්සේ මෙතන මම capture එක මෙයාලට fill කරලා මෙතන වෙරිෆයි කියන බටන් එක මෙයාට ක්ලික් කරලා ඔයාලා මෙතන කන්ටිනියු කියන එක දෙන්න පුළුවන් මේ ආකාරයට. හරි දැන් ඔයාලගේ මොබයිල් ෆෝන් නම්බර් එක මෙතන එන්ටර් කරන්න තියෙනවා. අපිට ලේසියෙන් වෙරිෆයි කරගන්න පුළුවන් මේ ආකාරයට. මම මේ මොබයිල් ෆෝන් නම්බර් එක මෙතන ගහන්න මේ ආකාරයට. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතන සෙන්ඩ් ලොගින් කෝඩ් කියන එක දීලා ඩිවයිස් එකට කෝඩ් එක ඉන්න ගන්න පුළුවන්. අනේ විදිහට ඔයාලගේ ඇන්ඩ්‍රොයිඩ් එකට නැවත රීස්ටෝර් කරගන්න මේ හැකියාව දිනවා. ආයමත් ඊවස වලට ආයමත් මේක යූස් කරන්න හැකියාව තියෙනවා මේක හරහා. ඒක මන්ට මකට බෑක් එක දෙන්න මේ ආකාරයට මම බෑක් කළා. එකන් ක්වොලිටි එක මගේ ලෝ මට්ටමේ තියෙන කියන්නේ රෙඩ් ක්වොලිටි එකේ තියෙන අපේ account එක disable මට්ටමේ තියෙන සයිට් එක තමයි මෙතන ගලා තියෙන්නේ. request view කියන එක දිලා බලන්න review දෙන්න පුළුවන්. last 30 days ඔයාලගේ details එක බලා ගන්න පුළුවන් ads account එක සම්බන්ධව මෙතන. මෙතන open ads manager කියන එක දිලා අපි ads manager එක open කරගන්න පුළුවන් මෙතනින්. ඒ වගේම තමයි last 30 days බලා ගන්න පුළුවන් ඔයාලගේ දැන්වීම් තියෙන දමනවා. මෙතන ඔයාලගේ එක බලා ගන්න පුළුවන් ad account එක ID එක. මෙතන ඔයාලගේ account quality එක බලා ගන්න පුළුවන් මෙතනින්. account status and review එක බලා ගන්න පුළුවන් මෙතන. account issues එක බලා ගන්න පුළුවන් මෙතනින්. මෙයාකට දේවල් බලා ගන්න පුළුවන් resolved කියලා මගේ CDCS එක බලා ගන්න පුළුවන් මෙතන මොකද්ද වෙලා තියෙන්නේ කියලා account එක මෙතනින්. මෙතන බලා ගමු login ads manager කියලා මෙයාකට meta කියලා බලා ගන්න පුළුවන් මේ logo එක මෙල්ලලා දිනවා. මෙන්න මේක තමයි අපි ad එක campaign එකක් දාන්න අපිට මේ mainly dashboard එක බලා ගන්න පුළුවන්. Facebook ads manager වල dashboard එක දැන් මගේ ad වල no result found කියලා දිනවා. ඒ කියන්නේ මගේ කිසිම දැනීමක් කොහොමද දාලා නැති නිසා no result found කියලා දෙන බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙතන campaign කියලා දිනවා. ඒ වගේ මෙතන all sets කියලා දිනවා. ඒ වගේ මෙතන ads බලා ගන්න පුළුවන් මෙතනින්. මම මේක රිෆ්‍රෙෂ් කරලා පෙන්නන්නම් මේක. ලෝජින් ඇඩ්ස් මැනේජර් ටිකක් ප්ලයිනවා මේක ඔයාලගේ. ඕපන් වෙන්න. දැන් ඔයාලා බලා කරපුලා ඇඩ් එකවුට් එක ඩිසේබල් වෙන හේතු බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. මෙතන ක්‍රියේට් ඇඩ් දීලා ඔයාලා ෆස්ට් ඇඩ් එක ක්‍රියේට් කරගන්න පුළුවන් මෙතනින්. දැන් බලා ගන්න පුළුවන් ඔයාලට ඇඩ් account disable නේද වෙන විතර click කරන්න පුළුවන් මේ ආකාරයට search කරන්න process button එක click කළා. මෙතන search button එක click කරාන් පස්සේ අපිට මෙතන අපිට තියෙන get to search කරන්න පුළුවන් ඔයාලගේ තියෙන මොනවා නොදන්න දේවල් තියෙනවා නම් මෙතන දැනගන්න පුළුවන්. මේ search button එක හරහා. ඒ වගේම තවල්ට මෙතන support port එක ගන්න පුළුවන් මෙන්න මේ bell icon එක click කරලා ඔයාලට තියෙන get to පිළිබඳ තොරතුරු resolve කරගන්න පුළුවන්. මගේ temporary unavailable එකක් තියෙන end account එකේ. මෙතන මෙතන ads account disable කියලා search කළා පස්සේ ඔයාලගේ ad account එක disable වෙන reason එක බලා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට හේතුව පිළිබඳ තොරතුරු බලා ගන්න පුළුවන් මෙතන enter කළා මේ ආකාරයට. මෙතන බලා ගලපන් disable to you කියන ඔයාලගේ payment එක
මෙතන බලා ගන්න පුළුවන් මෙතන ඔයාලගේ ඊළඟ පේමන්ට් එක එහෙම නැත්නම් අපි ඊළඟට මේකට ගෙවන්න තියෙන මුදල් වල ගෙවුවේ නැති වුණත් අපිට ඇඩ් account එක disable වෙනවා කියලා කියලා දුන්නේ මොකද තමයි ගොඩක් අපිට reason තියෙන මේක ඇඩ් account disable වෙන හේතුවල් කියවල මේක බලන්න පුළුවන් මෙතන ඔයාලා support port එකට යන්න පුළුවන් ඔයාලගේ තියෙන catalog එක මෙතන මෙතන දොරු බලා ගන්න පුළුවන් මෙතන ඔයාලා පෙන්නන කොහොමද කරන්න කියලා මේ ආකාරයට ඔයාලා ඇඩ් account එක මෙයාට ගිහලා ඔයාලා බලා ගන්න support port කියලා එක මේ support port එකේ හරහා ඔයාලා තියෙන catalog support port එක ගන්න පුළුවන් අපිට මෙයලගේ වලට ඔයාලා මෙයලා හා සම්බන්ධ වෙලා ඔයාලට තොරතුරු බලා ගන්න පුළුවන් මෙතන බලා ගන්න troubleshooting or disable add account එක බලා ගන්න පුළුවන් මෙන්න මේ click කළා මෙන්න මේ තමයි අපේ reason එක මෙතන බලා ගන්න පුළුවන් මේ සම්පූර්ණ විස්තර දක්වලා තියෙනවා add account එක disable වෙන හේතු කාරණා කිහිපයක් දක්වලා තියෙනවා මෙහෙම ඒ වගේ මේ දෙවෙනි එක ඒ වගේ තුන්වෙනි එක බලා ගන්න පුළුවන් මේ වගේ විචාර වල මේ ටික අනිවාර්යෙන් කියව නැත්නම් කියවල බලන්න අපිට ගොඩක් වැදගත් ඔයාලා ඇඩ් එකක් ක්‍රියේට් කරලා රන් කරන කලින් මේ වගේ බලා ගන්න පුළුවන් හේතු කාරණා ගොඩක් account quality එක බලා ගන්න ඕන මෙතන go to account quality කියලා අනිවාර්යෙන් quality එක red quality එකේ තිබ්බෝ account එකේ disable අනිවාර්යෙන් account එකේ green quality එක තමයි තියෙන්න ඕනේ ඔයාලගේ account එකේ quality ගොඩක් වැදගත් quality එක green නි මට්ටමේ වගේ තිබුණොත් තමයි ඔයාලට ඇඩ් රන් කරන්න පුළුවන් අන්න එක ඔයාලට ගොඩක් වැදගත් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මගේ quality එක තමයි red red මට්ටමේ තියෙන මාර්ජිස්ලා කිව්වාගේ ඔඩිය තමයි කියන් තියෙන්නේ මේ මේ සම්බන්ධව ඇඩ්මිනිස්ට්‍රේටර් බිලින් කෙනෙක් ඉල ඔයාලගේ බිලින් එක බලා ගන්න පුළුවන් ඔයාලගේ පේමන්ට්ස් මෙතඩ් ඔයාගේ කරණා පිළිබඳ බලා ගන්න පුළුවන් මෙතනින් මෙතන බිලින් පේජ් එක ක්ලික් කළා වගේ බලාගන්න මෙතන පේමන්ට් ඇක්ටිවිටි කියන එක යටතේ ඔයාලගේ දැනට තියෙන බිලින් පේමන්ට් එක එහෙම නැත්නම් ඔයාලගේ අවුට් ස්ටෑන්ඩින් බැලන්ස් එක බලා ගන්න පුළුවන්. කියන්නේ කොච්චර මුදලක් මේ මෙයාලට ගෙවන්න තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. මේකට දෙන්නේ තියෙනවද බලා ගන්න පුළුවන්. ඔයාලගේ පේනව කියලා මෙතන ගෙවන්න පුළුවන් ඔයාලට ඔප්ෂන් එකව ස්ටාර්ස් පේමන්ට් සර්විස් බලා ගන්න පුළුවන් ඔයාලගේ තියෙන ඔයාලා තියෙන පේමන්ට් මෙතඩ් එහෙම නැත්නම් ඔයාලගේ ක්‍රෙඩිට් ඩෙබිට් කාඩ් ඔයාලා ඇඩ් කරලා තියෙනවද කියලා ඒව බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලගේ පේමන්ට් ඇක්ටිවිටි බලා ගන්න පුළුවන් එතන. ඒ වගේම තමයි බලා ගන්න පුළුවන් account spend limit බලා ගන්න පුළුවන්. ඒක කොච්චර මුදලක් ඔයාලගේ account එකෙන් ඔයාලගේ credit card එකෙන් කොච්චර මුදලක limit එකක් මේකට deposit කරන්න පුළුවන්ද කියලා. එහෙනම් සරලවම මේකට ඔයාලා card එකෙන් මේකට ගෙවන එහෙම නැත්නම් මේකට pay කරන limit එක බලා ගන්න පුළුවන්. මේකට යොදවන මුදල් වල limit එක බලා ගන්න. මේක තමයි tax ID එක බලා ගන්න පුළුවන් business name එක address එක currency එක get ads payment support port කෙනේ දීලා ඔයාලගේ තියෙන ගැටලු පිළිබඳව निराකරණය කරගන්න පුළුවන් මෙතන ads payment support port එක කරා අන්න දෙය කරගන්න පුළුවන් ඔයාලට එතනින් මෙතන බලාගන්න ඔයාලට help එක අහනවා payment සම්බන්ධයෙන් අපිට payment my payment method වගේ ගොඩක් දේවල් පිළිබඳව බලාගන්න පුළුවන් මේ ආකාරයට need to add form need to remove your payment අපිට remove කරන්න නම් අපේ payment method එක අපිට මේකට විදන වෙනම කාඩ් එකක් ඇඩ් කරන්න ඕන ඔරිජිනල් කාඩ් එක අයින් කරන්න නැතුව ඔයාලට මේක රිමූව් කරන්න හම්බෙන්නේ නැහැ. එයාලගේ තියෙන පොලිසි එක වඩ බලගම තියෙන notification names rate templates මෙතන campaign name එක බලා ගන්න උර මෙතන ad set name එක මෙතනින් බලා ගන්න පුළුවන් මෙතන ad name එක මෙතන මෙතනින් බලා ගන්න පුළුවන් මෙතන campaign name එක වල create දීලා වලට new campaign name මෙතන create කරන්න පුළුවන් campaign fields කියන ක්ලික් කළා මේ ආකාරයට campaign මේක දීලා campaign id දීලා ඔයාලගේ new එකක් දාන්න පුළුවන් මෙතන field center කියලා item list එක දාලා වඩ දාන්න පුළුවන් මේකට ඊට පස්සේ at set name එක දාන්න පුළුවන් මේ ආකාරයට මෙතන ඔයාලා කැමති text name එක දාගන්න පුළුවන් මේ ආකාරයට ගහගෙන මෙතන හරි ලකුණු ක්ලික් කළා අපිට දාගන්න පුළුවන් මෙතන file කියන එකට දාගන්න පුළුවන් ඊට පස්සේ at name එකට දාගන්න පුළුවන් ඔයාලට name එක මේ ආකාරයට ඊට පස්සේ දාලා මෙතන save button එක ක්ලික් කළා මේවා save කරලා තියාගන්න පුළුවන් ඔයාලට වැදගත් වෙනවනම් ක්ලික් කරනවනම් සේව් කරලා තියාගන්න දෙලොත් නැහැ මේ ආකාරයට මේ එකින් එකක් සේව් කරන්න මේ ආකාරයට එකක් සේව් කරාන් පස්සේ අනිත් එක ඩිලීට් පස්සේ අනික සේව් කරන වගේ කරගන්න පුළුවන්. දැන් සෙටින්ස් අයිකන් එක බලා ගන්න පුළුවන් මෙතන. ඔයාලගේ account එකේ තියෙන සෙටින්ස් පිළිබඳව තොරතුරු මෙතන සෑම දෙයක් බලා ගන්න පුළුවන් මෙතන සෙටින්ග් අයිකන් එක ක්ලික් කළා. සෙටින් අයිකන් එක බලලා ඉතින්
reporter problem kelihatan macamnya reporter problem gini karena awal pelanggan problem problem ini awal lagi ads account kita kini mau hari gatlu di orang orang gatlu report karena pula macamnya itu feedback kita jaga nu pula macamnya ad people di luar itu macamnya awal lagi ad account kita bina managers lah owners lah ad karena pula macamnya ad account kita admin dapat ad account analysts annewa user ad karena pula name karena ini agak fin sekarang pasti awal lagi fin list kita ini putgile ad karena pula ini ada lo putgile itu manage karena awal lagi ini gila அன்னே காரணு காரணா அன்னே தெரிஞ்ச வாழ பலகான புலங்க ஏதேவல் கரகான புலங்க அன்னே தெனாரா ஓடி தமே கியன் தின்னே மே ஆட்ஸ் அக்கவுண்ட் சம்பந்த மே சம்பர் விஸ்தர வெஷின் இலங்க வீடியோ கே நம்ம எல்லத்தேக்கு இல்லைனே